Hello guys, අද අපි කතා කරන්නේ කොහොමද high quality strong password එකක් හදාගන්න හැටි. ඉතින් හැමෝටම මේ password එක ගොඩක් වැදගත් වෙනවා. හොඳ quality එකක් තියෙන strong password එකක් හදාගන්න හැටි තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉස්සෙල්ලම කරන්නේ ඔයාලා කැමති සින්දුවක් හරි කැමති පද පෙළ දෙකක් හදාගෙන ඒක එක වචනයකට එක ඉංග්‍රීසි අකුරු පෙළකින් හදාගෙන එක පෙළට වාක්‍ය පෙළයක් ඔයාලට පේන වගේ හදාගන්න ඕනේ. ඉතින් ඒකේ කැපිටල් අකුරු වලින් තියෙනවා තැනින් තැන කැපිටල් සිම්පල් මාරු කරගෙන ඊට පස්සේ අපි ඒකේ තැනින් තැනට නම්බර්ස් දාගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මම තැනින් තැන නම්බර්ස් දාලා තියෙනවා k එකට 7 number 7 ඒ වගේ මම තැනින් තැනට numbers දාලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඒ වගේම තමයි ඊට පස්සේ අපි ඩොලර් ලකුණ හැෂ් ලකුණ ඇලයිර තරුව ඒ වගේවත් යොදා ගන්න. මොකද ඒ වගේව යොදාගත්තම තමයි අපි හදන පාස්වර්ඩ් එකට ගොඩක් ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් එන්නේ. ඉතින් ඒ වගේම මම පාස්වර්ඩ් හදනකොට අනිවාර්යෙන්ම තිත්ත කොමාව යොදා ගන්නවා. හරි අපි ඊළඟට බලමු පාස්වර්ඩ් මොන්ස්ටර් වලින් මේ මම හදාගත්ත පාස්වර්ඩ් එක කොච්චර ස්ට්‍රෝං එකක් සහිතද කියලා. ලැබෙන පළවෙනි ලින්ක් එකෙන් password monster website එකට log වෙන්න පුළුවන්. ඔයාලට පේනවා password monster website එකේ අපිට type කරන්න තැනක් දීලා තියෙනවා password එක. ඉතින් ඔයාලා එතනින් ඔයාලා හදපු high quality password එක type කරන්න ඕන. ඔයාලට දැන් පේනවා ඇති මම හදපු password එක කොච්චර strong password එකක්ද කියලා. ඉතින් මම ඒකට number සංකේත symbols යොදාගෙන තියෙනවා කියලා ඔයාලට පේනවා. ඉතින් ඔයාලට පේනවා මේ password එක hack කරන්න කොච්චර කාලයක් යනවද කියලා. ඉතින් මේ වගේ තවත් brand new video එකකින් හමු වීම බලාපොරොත්තු වෙන අද සමු ගන්නවා මම අචින්ත උදාන්.